ආයුබෝවන්, සුබ දවසක් වේවා. සාදරයෙන් පිළිගන්නවා අදත් අපේ YouTube නාලිකාවට. ඉතින් විශේෂ පණිවිඩයක් අරගෙන තමයි ඔයාලට මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් අද දිනේ 2025 ජූනි මාසේ 17 වෙනිදා. ඉතින් අද දිනේ වෙනකොට ඔන්න NSB බැංකුවට ඔයාලගේ අස්වැසු මුදල් ජූනි මාසය සඳහා මේ වන විට බැර වෙලා තියෙනවා. ඉතින් හැමෝටම නෙමෙයි, කීප දෙනෙක්ට තමයි මේ විදිහට මැසේජ් එක ඇවිල්ලා තියෙන්නේ මුදල් බැර වුණා කියලා. ඉතින් ඒ විදිහටම හෙට දිනේදී ඔයාලට බලාපොරොත්තු වෙන්න පුළුවන් RDB, People සහ BOC කියන බැංකු තුනටම ඔයාලගේ අස්වැසුම ලැබෙන්න තියෙන මුදල් ටික හෙට දිනේදී ලැබෙනවා. ඉතින් ඔයාලට එහෙම වුණොත් අනිද්දා දිනේදී එහෙම නැත්නම් හෙට දිනේදී ඉඳලා මුදල් ලබා ගන්න පුළුවන් වෙයි. ඉතින් අද නොලැබුණු NSB බැංකුවේ අයටත් ඒ වගේම අනිකුත් බැංකු තුනටත් හෙට දිනේදී මුදල් ලැබෙනවා කියලා තමයි අපිට ආරංචිය තියෙන්නේ. ඉතින් ඒ නිසා channel එක subscribe කරලා තියාගන්න කියනවා. හෙට දිනේදී මුදල් බැරවීමක් සිදු වුණොත් අනිවාර්යයෙන්ම අපේ channel එක හරහා ඔයාලව දැනුවත් කරනවා. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම channel එකේ subscribe button එක click කරලා තියාගන්න ඕන. මේ සුබ ආරංචිය තමයි මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. අද නවතින සියලු දෙනාටම ජය වේවා.